අයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම techsaralkpython YouTube channel එකට. ඉතින් මේ Python programming lesson series එකේ වීඩියෝ එක. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා relational operators ගැන. අපි comparison operators කියලා හැඳින්නුවා. ඉතින් අද කතා කරන්නේ logical operators ගැන. අලුත් කොටසක් අලුත් operator වර්ගයක්. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝට යමු. හරි මම කෝඩ් එකට ආවා සබ්ලයිම් ටෙක්ස්ට් එකට. ඉතින් මේ තියෙන අපි කලින් වීඩියෝ එකේදී කතා කරපු කෝඩ් එක relational operators. හැබැයි ඉතින් අද කතා කරන්නේ logical operators ගැන. ඉතින් මේ logical operators කියන්නේ මොකක්ද කියලා ප්‍රශ්නයක් ඇති. ඔයාලා O level සහ A level O level හරි A level හරි ICT කරලා දිනවා නම් ඔයා මේ ගැන දන්නවා. ඔයාලා ඉගෙන ගන්නවා තාර්කික ද්වාර සහ බූලියානු බීජ ගණිතය කියලා පාඩමක් O level වල 4 වෙනි පාඩම A level වල 4 වෙනි පාඩම විදිහට. ඉතින් මේකේ ඔයගොල්ලෝ කතා කරනවා AND gate එක O gate එක සහ NOT gate එක විදිහට මේ විදිහේ O level කරනවා කියලා මම නම් gates 5ක් කරනවා. නමුත් A level කරන අයට gates 7ක් තියෙනවා. ඉතින් මේ AND or NOT කියන ద్వාර තුන නැත්නම් මේ operators තුන ගැන තමයි අද අපි කතා කරන්නේ. ඉතින් සමහරට ඔයාලා දන්නවත් දන්නෙත් නැහැ. කවන්නේ මේක නොදන්න කෙනෙක්ට මම ආයි මේක මම එක්ස්ප්ලেইন කරන්නම්. හරි මම AND gate එක OR gate එක සහ NOT gate එක වැඩ කරන විදිහේ සත්‍යවගුවක් දාලා දිනවා වෙන වෙනම. හරි බලමු මේ gate වල විශේෂයෙන්ම AND gate එක සහ OR gate එකේ ප්‍රකාශනයක් සත්‍යද කියලා බලන්න නම් අනිවාර්යයෙන් මේ ප්‍රකාශන දෙකක්වත් තියෙන්න ඕනේ සංසන්දනය කරන්න. ඒක දන්නවා. ඒ වගේම මට output එක ලැබෙන්නේ true or false කියලා. ඒ කියන්නේ සත්‍ය විදිහට තමයි ලැබෙන්නේ. හරියට නිකන් අපි කලින් වීඩියෝ එකේ කරපු relational operators වගේම තමයි. හරි. ඔන්න බලන්න AND gate එක වැඩ කරන්නේ කොහොමද කියලා. මේකේ ප්‍රකාශන දෙකම අසත්‍ය වුණොත්, ඒ කියන්නේ A ප්‍රකාශන සහ B ප්‍රකාශන කියන දෙකම අසත්‍ය වුණොත්, ඒ කියන්නේ බිඳුව වුණොත් output එක එන්නේ බිඳුවක් විදිහට. ඒ වගේම ප්‍රකාශන දෙකෙන් එකක් හරි සත්‍ය වුණොත් ඒත් output එක බිඳුවයි. හැබැයි බැලුවත් මේ ප්‍රකාශන දෙකම සත්‍ය වුණොත් මට output එක සත්‍ය විදිහට ලැබෙනවා. ඒ කියන්නේ එකක් කියලා මට උත්තරේ එනවා. ඒ කියන්නේ true වෙනවා ප්‍රකාශන දෙකම සත්‍ය වුණොත් විතරක් AND gate එක යටතේ. ඊට පස්සේ අපි කතා කරමු OR gate එක ගැන. OR gate එකේ ඉස්සෙල්ලා වගේම ප්‍රකාශන දෙකම අසත්‍ය වුණොත් output එකත් අසත්‍යයි. ඒ කියන්නේ බිඳුව විදිහට තමයි ලැබෙන්නේ. හැබැයි බැලුවත් එක ප්‍රකාශනයක් හරි සත්‍ය වුණොත් output එක සත්‍ය වෙනවා. ප්‍රකාශන දෙකම සත්‍ය වුණත් ඒත් output එක සත්‍ය වෙනවා. OR gate එක ඉවරයි. ඊට පස්සේ NOT gate එක. NOT gate එක පොඩ්ඩක් වෙනස්. NOT gate එකේදී අපිට ප්‍රකාශන දෙකක් දෙන්න බෑ. එක ප්‍රකාශනයක් විතර දෙන්න පුළුවන්. හරි. මේ NOT gate එක ඇත්තටම ටිකක් වෙනස් gate එකක්. අපි input කරන දේට ප්‍රතිවිරුද්ධ දේ තමයි මෙයා හැමතිස්සෙම output කරන්නේ. කියන්නේ input කරන්නේ සත්‍ය ප්‍රකාශයක් නම් මෙයා මේක NOT gate එක කරා output එක දෙනවා නම් මෙයා output එකට දෙන්නේ අසත්‍ය ප්‍රකාශයක් විදිහට. කියන්නේ මෙතනින් අපිට මේ අපිට බලමුකෝ එක. හිතන්න A කියලා ප්‍රකාශයක් තියෙනවා. මේකේ input කරන්නේ අසත්‍ය ප්‍රකාශයක් විදිහට නම් කියන්නේ මොකක්ද කොටක් තියෙනවා. හැබැයි මට ඒකේ output එක ලැබෙන්නේ false කියලා. හැබැයි මේක NOT gate එක කරා යනකොට output එක එකක් කියලා ලැබෙන්නේ. ඒ වගේම ඉස්සෙල්ලා වගේ සත්‍ය ප්‍රකාශයක් දුන්නොත් මේක අසත්‍ය ප්‍රකාශයක් විදිහට තමයි ලැබෙන්නේ. ඒ කියන්නේ අපි input කරන දෙයට සම්පූර්ණයෙන් ප්‍රතිවිරුද්ධ output එක තමයි මෙතෙන්දී ලැබෙන්නේ. opposite output එක. ඉතින් මම මේක ගැන ඉක්මනට කතා කරන් ගියා. සමහරවිට ඔයගොල්ලෝ මේ ගොඩක් දෙනෙක් මේක ඉගෙනගෙන ඇති. ඇත්තටම IT ඉගෙන ගන්න අයනේ මේ lesson series එක follow කරන්න ඇත්තටම. ඉතින් ඒකෙන් හින්දා මම පොඩ්ඩක් ඉක්මනට මේක කරන් ගියා. හරි. දැන් කොහොමද මේක programming වලට අදාළ වෙන්නේ? හරි. මම මුලින්ම gates තුන එහෙම ලියන් යන්නම්කෝ. AND. ඊට පස්සේ NOT. හොඳට මතක තියාගන්න මේ AND gate එක programming වල ලියන්නේ
simple and විදිහට දැන් ඔයාලට පේනවා syntax colors change වුණා මේකේ. ඊට පස්සේ O gate එකත් ඉස්සලා වගේම simple OR කියලා type කරන්න තියෙන්නේ. ඊට පස්සේ not gate එක. ඒකත් ඒ වගේමයි not කියලා type කරන්න තියෙන්නේ. මෙන්න මේක තමයි Python වල. විශේෂයෙන් Python වල. අනිත් ඒවා නම් වෙනස් දෙයක්දී නැත්තරම. හැබැයි දැන් උදාහරණයකට Java වගේ ගත්තොත් දැන් Java වල AND gate එක අදහස් කරන්නේ මෙන්න මේ වගේ at නෙවෙයි and sign එකක් දාලා. O gate එක අදහස් කරන්නේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ not එක අදහස් කරන්නේ මෙන්න මෙහෙම. තනි exclamation mark එකක් දාලා. ඉතින් මේ Java මේ Python වෙනයි Java වෙනයි. හරි. මෙන්න විදිහට තමයි Python වල AND gate එක O gate එක සහ not gate එක අදහස් කරන්නේ. ඉතින් අපි මුලින්ම code වලට යමු. code එක පොඩ්ඩක් explain කරගන්න. code එක මුලින්ම අපි ලියමු. නැත්නම් වල මේ කියන දේවල් තේරෙන්න ගන්න නැති වෙයි. හරි මම print function තුනක් දාගන්න මුලින්ම. print හරි. ඔන්න බලන්න මෙන්න මෙතන මම ප්‍රකාශනයන් කිහිපයක් දෙනවා. මේකට වඩා හොඳයි variable තුනකට මේක assign කරලා තිබ්බොත් මම හිතන්නේ variable එක දාන්න a කියලා variable මම assign කරනවා. ඇත්තට මෙතෙන්දී අපිට relational operators use කරන්න පුළුවන් ඇත්තටම. හරි මම මේක දාගන්න 5 විශාලද බලනවා 4ට. ඊට පස්සේ and කියලා දානවා. ඊට පස්සේ තව අපිට ප්‍රකාශනයක් දෙන්න ඕනේ. දෙන්නම් 6 කුඩයි 7ට වගේ. හරි අපි මේක පොඩ්ඩක් output එක චුට්ටක් බලමු. 5 විශාලද බලනවා 4ට. ඒකෙදි මට උත්තරය එන්නේ true කියලා. ඔයා දන්නවා. ඊට පස්සේ and මෙන්න මෙතන 6 කුඩාද බලනවා 7ට. ඇත්තටම ඔව්නේ. එතෙන්දී මට true කියලා output එක ලැබෙනවා. හරිනේ. true and true. ඔයා දන්නවා. ප්‍රකාශන දෙකම සත්‍ය වෙනවා නම් උත්තරෙත් සත්‍ය වෙනවා. ඉතින් මට output එක ලැබෙන්නේ බලමු Pythonට කියලා. true කියලා මට output එක ලැබෙනවා. හරි ඉතින් මම හිතනවා මේ තේරෙන්නේ නැති කියලා අපි මේක sign එක මාරු කරමු. ඒ කියන්නේ මේක false වෙනවා. true and false. අනිවාර්යයෙන්ම මට උත්තරෙත් false විදිහට ලැබෙන්නේ. ඔයාලට මතක ඇති අනිවාර්යයෙන්ම ප්‍රකාශන දෙකම සත්‍ය වෙන්න මට output එක සත්‍ය විදිහට ලැබෙන්න ඕන. හරි. false කියලා මට output එක ලැබුණා. මේ and sign එකනේ. මේකට O වගේ දාලා බලමු. ඒ කියන්නේ එක ප්‍රකාශනයක් හරි සත්‍ය වෙන්න ඕනේ. හරි බලමු. පළවෙනි ප්‍රකාශය ඔයා දන්නවා සත්‍ය වෙනවා. ඉස්සෙල්ලා වගේම O කියලා අදහස් කරන්නේ හෝ කියන එක. ඒ කියන්නේ මේ ප්‍රකාශන දෙකෙන් මේ ප්‍රකාශනය හෝ මේක. ඊට පස්සේ 6 විශාල බලන්න කියනවා 7ට වඩා. ඇත්තට මේක false වෙනවා. ඉතින් true or false උත්තරේ true. මොකද ප්‍රකාශන දෙකෙන් එකක් කර සත්‍ය වෙලා තින්නේ. ඒකින්ද මට output එක ලැබෙන්නේ true කියලා. run කරන්න. ඔව් මම true කියලා output එක ලැබෙනවා. ඊට පස්සේ මේක not එකක් කරා යනකොට not එකක් කරා යනකොට පොඩි දෙයක් කරන්න තියෙනවා. අපි මේකම පොඩ්ඩක් ගමු. වෙනත් variable එකක් හදලා ගමු. ඒතකොට ලේසිනේ වලට බලා ගන්න ලේසි. අපි මේකට use කරමු AND gate එක. ඉස්සෙල්ලා ප්‍රකාශනයම 6 7ට නේද දාලා මේකෙත් output එක මොන බලන්න ඕනේ. ඊට පස්සේ මම දෙනවා මෙතන b කියලා රන් කරන්න. true මෙතෙන්දි මට ලැබෙන්නේ false කියලා. ඔයා දන්නවා මේ ප්‍රකාශනය true වෙනවා. හැබැයි මේ ප්‍රකාශනය false. ඉතින් true and false උත්තරේ false. ඔයා දන්නවා ප්‍රකාශන දෙකම සත්‍ය වෙන්න ඕනේ and ද්වාරයටදී output එක සත්‍ය වෙන්න නම්. හරි. ඔන්න බලන්න මම මෙතෙන්දි පොඩි වැඩක් කරනවා. මෙන්න මේ b කියන එක වරහන් කරනවා. මේකට ඉස්සරහින් මම not කියලා දෙනවා. ඔන්න බලන්න මට ලැබෙන output එක. මෙන්න මට true කියලා output එක ලැබෙනවා. මම බලන්න මට දැන් මේකේ තිබුණා නෑ නේ. මෙන්න මේ දෙන්න. ඔන්න බලන්න. මට මේකේ output එක ලැබෙන්නේ false කියලානේ. ඔයා දන්නවා. මේක true හැබැයි මේක false. true and false උත්තරේ false එක ලැබෙන්නේ. ඉතින් මට මේ ප්‍රකාශනයෙන් අපිට ලැබෙනවා b false කියලා. හැබැයි මෙතෙන්දී වෙලා තියෙන බලන්න not true. sorry not false.
ඇතම not false කියන්නේ true කියන එකනේ. ඒ කියන්නේ මේක and sorry not द्वारा යටතේ output එක ලැබිලා තින්නේ. ඒ කියන්නේ ප්‍රතිදානය සම්පූර්ණ වෙනස් වෙලා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වැඩේ හොඳට තේරෙන්නේ නැති කියලා මේ and or not द्वार තුන ගැන හොඳ idea එකක් එන්න නැති කියලා මම හිතනවා. ඉතින් මම අද බොහොම කෙටියෙන් මේ දේවල් ගැන කිව්වේ ටිකක් ඉක්මනට කිව්වේ මොකද මේ දේවල් ගැන ඉගෙනගෙන ඇති කියලා මම හිතන හින්දා. මොකද මේ වීඩියෝ සීරීස් එක ෆලෝ කරන්න අනිවාර්යෙන් IT ඉගෙනගන්න තියෙන්නේ. හරි. ඉතින් මම හිතනවා ඔයාලට ප්‍රශ්න නැතුව ඇති කියලා. ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන්ම ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එක පාවිච්චි කරන්න. කමෙන්ට් එකක් දාන්න එතන. මෙන්න මේක තේරුන්නේ නැහැ කියලා මම අනිවාර්යෙන්ම රිප්ලයි කරනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. අමතක කරන්න එපා. ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. ඉතින් channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. අපි නම් ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.